වනකම්, welcome. ඇයි අසනීපයක් තියෙන්නේ? නෑ, ඒක තමයි අපේ පැටි කිරිය. මේ මට කිරි එපා. මං ආයේ පොඩි වැඩකට. මහත්තයා, ඒක තමයි අපි පිළිගන්න ආකාරය. එහෙමද? ඔහොම පිළි අරන් තමයි අන්තිමට අරන් ගිහලා පලි ගන්නෙ. මහත්තයා මේ පළාතේ නෙමෙයි වගේ. නෑ, මේ විසිරුවා හැරියේ බස්නාහිර පළාතේ, මං ඒ පළාතේ. හරි. මං මේ මගුලේ යනවා. සෝරි. මං ඉතින් අනන් ගියානේ. මේ අපි තාත්තා තමයි SPB රාජා. කවුද SPB රාජා කියන්නේ? SPB රාජා කියන්නේ සත්‍ය ප්‍රේම බුංග රාජයා. So very nice. තාත්තා එලවන්න එපා සෝ ගාලා. මට මේ ඉක්මනට මේ රැවුල කපා ගන්න ඕනේ. සෝරි. අයියෝ, අනේක මා සෝරි ගන්නනේ. මට මේ රැවුල කපා ගන්න ඕනේ. මගේ මූණ පොඩ්ඩක් ක්ලීන් කර ගන්න ඕනේ. අනේ අපි ෂේව් කරන්නේ නෑනේ. අපි හෙයාර් කටින් විතරයි. හරි හරි හරි. හෙයාර් කටින් කරනවා වගේ ෂේව් කටිනුත් කරන්න. ඈ අනේ මගේ මූණ ටක් ගාලා පේස්ට් කරලා දෙන්න. ටක් ගාලා ෆේෂල් එකක් දාලා දෙන්න. ෆේෂල් එකක් දාලා දෙන්න. ෂේව් කරලා ෆේෂල් එකක් දාලා දෙන්න. මේ මහත්තයාගේ බලවත් ඉල්ලීම පරිදි මම කරලා දෙන්න. අනේ thank you, thank you, thank you very much. Right. Welcome. සිංගප්පූරුවේ මම රැවුල එක පේවි තියෙනවා තමයි. බලෙන් කපා ගත්තේ. හරි. එන්න ඇතුළට. හරි අයියේ. ෂා. ආ. ප්ලේන් එක මතක් වෙනවා. ප්ලේන් එකෙන් මේ වගේ පුටුවක් තමයි තිබුණේ මට එන්න. ඇත්තද? රයිට්. හරි. හරි ලස්සනයි නේ. ප්ලේන් එකෙන් මේ වගේම සැලොන් එකක් තිබුණා. හෙඩ් එකටද? ඈ? ෆේස් එකටද? ඈ? නෙක් එකටද? මල්ලි. මොනවා හරි කවවනවද සර්? නෑ නෑ, මොකොත් කන්න ඕනේ මං කාලා ආවේ. මල්ලි මේක ඩිපර් වෙනවද? නෑ සර්, ඒක තමයි මේ හැටි. රයිට්. රයිට්. අපි වැඩේ පටන් ගමු. රයිට්. මේ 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 නිකන් කපන්න එපා. මේ මේ සබන් ටිකක් ගාලා කපන්න. අනේ සර්, අපි හෙයා කටින් විතරයිනේ කරන්නේ. හෙයා කටින් කරනකොට සබන් ගාන්නේ නෑනේ. මේ ඉතින් සර් කිව්වේ හෙයා කටින් විදියට මේ ෆේස් එකත් කපන්න කියලා නේ. රයිට්. මේ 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 වතුර ටිකක් හරි ගහලා කපන්නකෝ. වටර් දෙන්න පුළුවන්. රයිට්. අයියෝ. සර්, හෙයා කටින් මේ විදිහට තමයි වෙන්නේ. රයිට්. මල් වලට වතුර දානවා වගේ. රයිට්. රයිට්. රයිට් පොඩ්ඩක් ඉන්න. අපෝ හරියට වලවල්නේ. ඔව් ස්ටයිල් කරන් ඉන්නේ. හෙට අනිද්දා. වෙලාවක් නෑ. සර් විහිළු කරනවා. මේ විහිළු නෙවෙයි. පිටරට මූණවල් ඔක්කොම ටයිල් කරන් එන්නේ දැන්. අම්මපා. ඔළුවට සිවිලින් ගහනවා. එතකොට තමයි සැලොන් අහන්න තමයි වෙන්නේ. සර් විහිළු කරනවා ඉන්න සර්. අයියෝ ගැහුවා නේද? සෝරි සර්, පොඩි කට් එකක් ගියා. කට් එකක් වුණා. පොඩි කට් එකක් වුණා ලේ එන්නේ ගොඩක්. පොඩ්ඩක් ඉන්න සර්. අයියෝ. චූටි වැඩයි සර් තියෙන පොඩ්ඩක් ඉන්න. ඔව් අමාරුවෙන් වේට්ස් කරලා ඇඟ හදාගත්ත ලේ ටිකක් ගත්තා නේ අම්මේ. සර් වේදනයිද? නෑ ඔය කැක්කුමා ඉන්න බෑ. රයිට්. මං කැක්කුම යන්න සර් මං චූටි මසාජ් එකක් දෙන්නම් සර්. මසාජ් එක? ඔව් සර්. හරි හරි හරි. රයිට් පොඩ්ඩක් ඉන්න සර්. ආ. පොඩ්ඩක් ඉන්න. ආ. ආ. වයලා. වයලා. ලබුගම ලතා. කාකන මුඩ්ඩුක්කේ මොනිකා. ලබුගම ලතා. ඇති ඇති ඇති. ඇති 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 හරි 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 ඇති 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 අය පය පය ඇති ඇති මේ පැත්ත මේ පැත්ත ඇති ඇති මේ පැත්ත කපන්න එපා. සර් ලොකු හීනයක් බල බල හිටියේ. මම මේ කොහෙද ඉන්නේ? සැලුන් එකේ. ඔව්. ආ ඔයා ළඟ තමයි මම මේ රැවුල කපන්න ආවේ නේ. ඔව් සර්. කැපුවද? එක පැත්තක් කැපුවා සර්. දැන් අනිත් පැත්ත කපන්න ඕනේ බලන්න සර්. හරි සර් හරි සර්. මගුලේ ගිහිල්ලා ඉවරයි. මොකද්ද මිනිහෝ මේ කරේ? සර් චූටි කට්ස් ටිකක් ගියා සර්. මං පුළුන් ටිකක් හිටෙව්වා සර්. අනිත් පැත්තත් කපන්න නැද්ද සර්? චූටි කට්ස් ටිකක් ගියා. පුළුන් හිටෙව්වා. ඔව් සර්. මේ මං අනිත් පැත්ත කපා ගන්නම්. උඹ මේ පැත්ත කපලා පුළුන් හිටෙව්වනේ. මං අනිත් පැත්ත.